සුන්දර දවසක මොට්ටපුලියේ ග්‍රාමයේ ආදරණීය හිතවත හිතවතුන් බොහොම සන්මනින් යුතුව අද මේ ගණේවත්ත මහත්මයාගේ මේ භූමියේ රැඳී සිටින්නේ බොහොමත්ම බලාපොරොත්තු ඇතිව. මේ පොල්තෙල් පහන් සිලේ දැන්වෙන ආලෝකයෙන් ඔබේ හදවත් තුළ නැගෙන ආදරණීය සිතුම් පැතුම් ඒ ආකාරයෙන්ම බලාපොරොත්තු මුදුන්පත් කරගන්න අවශ්‍ය ශක්තිය, ධෛර්යය, තුන්වන ආශිර්වාදය හැමදාමත් ලැබේවා. විශේෂයෙන්ම මොට්ටපුලියේ හැමදාම සහෝදරත්වයෙන් ලෙන්ගතුකමින් ගෙයින් ගෙට හිතවත්කම් නෑදෑකම් යා කරන ආදරණීය ගම්වාසීන් ඔබ හැමතෙමත් හැමදාමත්ම නිරෝගී බව ලැබෙන්නට, ඒ වගේම ඔබේ ප්‍රාර්ථනයන් ඉටු සිද්ධ වෙන්නට සියලු දෙවියන්ගේ රැකවරණය, සියලු කලාවන්ට අධිපති සරස්වති දෙව් මෑණියන්ගේ ආශිර්වාදය මටත් අද මේ ප්‍රසංගය සඳහා එක් වී සිටින ආදරණීය අපි සංගීත කණ්ඩායමට, ඒ වගේම ලංකාවාසී කලාකරුවන් හැමෝටම, ඒ වගේම ඔබේ වටිනා කාලය මිඩංගු කරමින් අප හා සම්බන්ධ වෙන ආදරණීය ඔබටත් සරස්වති දෙව් මෑණියන්ගේ ආශිර්වාදය අපි ප්‍රාර්ථනා කරනවා. බොහොමත්ම ස්තුතියි. අපේ ගම්වල ඉන්නවා කුසලතා හැකියා තියෙන බොහෝ අය. නමුත් ඔවුන්ට ඔවුන්ගේ හැකියාවන් කුසලතාවයන් පෙන්වන්න ඉඩකඩ අවස්ථාව නැහැ. ඉතින් මේ අවස්ථාවත් නිර්මාණය වුණේ ඔවුන් වෙනුවෙන්මයි. මේ වේදිකාව ඔවුන් වෙනුවෙන්මයි නිර්මාණය කරේ. ඉතින් තමන්ගේ අවශ්‍ය කුසලතාව හැකියාවන් පෙන්වන්න හොඳම අවස්ථාවක් අපිට මේ ආකාරයට ගියොත්. ඒ වගේම අපට මෙම ප්‍රසංගයෙන් ලැබෙන යම් ආදායමක් ඇතොත් අපේ මුදල මොට්ටපුලි අපි සුමිතුරු සංවිධානයට ලබා දෙන්න තීරණය කරලා තියෙනවා. Good evening, everyone. I warmly welcome chief guests, families and my villagers. I would like to extend my sincere thanks to Mottapuli Api organization committee for bringing us to all together to amazing program Tharu Aharana Ra.